මං ඔයාලට අලුතෙන් ලයිට් එකක් හඳුන්වලා දෙන්න තමයි ආවේ. ඒකේ සෝලර් සෙන්සර් ලයිට් එකක් තමයි තියෙන්නේ. ඒකේ හියුමන් සෙන්සර් වෙනවා. ඊළඟට සෙන්සර් චාර්ජින් වෙනවා. ඒකේ මොඩල් අංකයක් තියෙනවා 217 8T කියලා. ඒකෙදි LED light එක 77 SMD කියලා තමයි අපිට පෙන්වන්නේ. සෙන්සර් ඇන්ගල් වෙනවා අංශක 120ට. අපිට ඇන්ගල් කරන්න පුළුවන් අංශක 120ට. එතකොට රිමෝට් කන්ට්‍රෝල් එකක් තියෙනවා. ඒකෙදි අපිට මෝඩ් තුනක් හඳුන්වලා දෙන්න පුළුවන් මේකෙදි. අපි බලමු ලයිට් එක. මේ තියෙන්නේ අපේ ලයිට් එක. මේකෙදි ලයිට් හතක් තමයි අපිට පෙන්නුම් කරන්නේ. එහිදී on off on off කියලා බටන් එකක් තියෙනවා. මෙතන සෙන්සර් වෙනවා. ඒ කියන්නේ මිනිහෙක් එනකොට අපිට සෙන්සර් වෙන්න තමයි මේක හදලා තියෙන්නේ. මේකෙදි මෝඩ් තුනක් අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. මේ විදිහට, මේ විදිහට, මේ විදිහට මෝඩ් තුන අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. ඊළඟට මේකෙදි බැකට් එක අපේ තියෙන මේ තියෙනවා අපේ බැකට් එකක්. ඒ බැකට් එක අපි මේකට හයි කරන්න ඕන. ඒක හයි කරන්නේ මෙන්න මේ ඇන ආධාරකෙන් ඔයාලට හයි කරගන්න පුළුවන්. මේ විදිහට තමයි ඒක හයි කරන්නේ. ඔයාලට ඉතාමත් පහසුවෙන් ඒක හයි කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට ඉතාමත් ඒක පහසුවෙන් හයි කරගන්න පුළුවන්. ඒ ඇන ආධාරකෙන් තමයි අපි හයි කරගන්නේ. මේ තියෙන්නේ අපේ රිමෝට් කන්ට්‍රෝල් එක. ඒකෙදි ඔයගලන්ට මෝඩ් තුනක් මෙතන තියෙනවා ඔන් ඔෆ් කියලා බටන් දෙක තියෙනවා උඩින්. මෙතන මෝඩ් තුනක් තියෙනවා, මෝඩ් 1, මෝඩ් 2, මෝඩ් 3 කියලා. මෝඩ් 3 කියලා තියෙනවා. ඊළඟට මැනුවල් එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඒකෙදි ඔයගලන්ට පුළුවන් අදහසක් ගන්න කොහොමද මේක වෙන්නේ, මේකේ අදහසක් මේකේ තියෙනවා. මේක තමයි අපේ සෝලාර් සෙන්සර් ලයිට් එක. ඔයාලටත් කැමති නම් අපිට ඕඩර් එකක් දාන්න පුළුවන්, ඉන්බොක්ස් මැසේජ් එකක් දාන්න පුළුවන්. අපේ WhatsApp number එක හරහාත් ඔයගොල්ලන්ට සම්බන්ධ වෙලා ලේසියෙන්ම සම්බන්ධ වෙන්න පුළුවන්. 077 3 3 69 74 කියන අංකෙද අපිට WhatsApp හරහා සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට ගෙදරටම කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. ගෙදරටම ඉතාමත් පහසුවෙන් මේ ලයිට් එක ඕඩර් එකක් දාලා ගෙන්නව ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් කැමති නම් අපිව ෆලෝ කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, අපේ සෝලාර් සෙන්සර් ලයිට් එක ගන්න.